Welcome to Chimpamax. අද Chimpamax ඔයාලට ගෙන එන්නේ Microsoft Excel වල ටේබල් එකක් හදන්නේ සහ ෆෝමැට් කරන්නේ කොහොමද කියලා. සාමාන්‍යයෙන් ලෝකයේ ඉන්න Excel users ලගෙන් 100ට එකක්වත් එයාලගේ වැඩවලට ටේබල් use කරන්නේ නැහැ. මේ ගැන නොදැනුවත්කම නිසා ඒ අයගේ work efficiency එක සැලකිය යුතු ප්‍රමාණයකින් අඩු වෙනවා. ඉතින් ඔයාලටත් මේ වීඩියෝ එක බලලා ටේබල් භාවිතයෙන් ඔයාලගේ work efficiency එක වැඩි කරගන්නේ කොහොමද කියලා බලන්න. Chimpamax ඔයාලට මේක පැහැදිලි කරන්න කලින් හදාගත්ත data sheet එකක් පාවිච්චි කරනවා. මේ sheet එකේ data එකක් උඩ පළවෙනියටම අපි select කරලා insert menu එකේ table කියලා තියෙන icon එක උඩ click කරන්න ඕනේ. එහෙම නැත්නම් මෙතන control T කියන shortcut එක පාවිච්චි කරන්නත් පුළුවන්. මෙහෙම click කරපුවාම අපිට මේ අපේ data තියෙන area එක select වෙලා create table කියලා menu එකක් එනවා. මේකේ අපිට table එකේ තියෙන range එක අපිට automatically select කරලා දෙනවා. මේ table එකේ අපි හදාගත්ත table headers already මේකේ තියෙනවා නම් අපි මේ tick එක දාන්න ඕනේ my table has headers කියලා. එහෙම නැත්නම් මේ tick එක අයින් කළොත් මේ data sheet එක table එකකට convert වෙනකොට එයා automatically headers ගන්නවා. මම මගේ table එකේ headers තියෙන හින්දා මම මේ tick එක දාලා okay කරනවා. එතකොට automatically අපේ table එක create වෙනවා. ඔයගොල්ලන්ට පේනවා මේ table එකේ යට කෙළවරේ මෙතන අපේ range එක පෙන්නන dot එකක් තියෙනවා. මේ මෙතෙන්ට mouse එක අරන් ගියොත් මේ දෙපැත්තට තියෙන ඊතලයක් පෙන්නනවා. මේකෙන් අපිට table එක ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. අපි දැන් බලමු මේ table එක අපේ වැඩවලට කොහොමද අපේ work efficiency එක වැඩි කරගන්න use කරන්න කියලා. ඊට කලින් මම මේ table එකේ තියෙන options formatting කොහොමද කරන්න කියලා ඔයගොල්ලන්ට කියා දෙන්නම්. මේ table එක උඩ අපි mouse එක click කරපුවාම අපිට menu එකක් එනවා table design කියලා. මේ table design එකේ තියෙනවා අපිට මේ table එකට apply කරන්න පුළුවන් table styles. මේ drop down එකෙන් අපිට අපි කැමති design එකක් මේකට apply කරගන්න පුළුවන්. ඊට අමතරව මේ table එකේ headings අපිට වෙනම color එකකින් පෙන්නනවා. මේ headings ටික heading row එකම අපිට hide කරන්න පුළුවන් මේ tick එක අයින් කරොත්. table style option කියන එකේ header row කියන tick එක on කරොත් අපිට මේ table එකේ headers ටික පෙන්නනවා. ඊට අමතරව මේ headers වල තියෙන filters අයින් කරන්න අවශ්‍ය නම් මේ filter tick එක අයින් කරන්න ඕනේ. මේ filters තියෙන table එක අපිට තියෙන වාසිය තමයි අපිට අවශ්‍ය පරිදි මේ data හසුරව ගන්න මේ filters use කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම මේ chart එකේ මේ table එකේ male අය filter කරන්න ඕන නම් මේ tick එක දාලා okay කරොත් මේ automatically male අයව filter කරලා දෙනවා. අවශ්‍ය නම් මේ filters අයින් කරන්නත් පුළුවන්. ඊට අමතරව මේ table එකේ ඔයගොල්ලන්ට පේනවා මේ rows එකක් කර එකක් highlight වෙලා තියෙනවා. මේ highlight වෙලා තියෙන්නේ අපිට table එකේ තියෙන data පහසුවෙන් කියවා ගන්න හැකි වෙන විදිහට. අපිට මේ table එකේ එහෙම මේ option එක අයින් කරන්න ඕන නම් මේ banded row කියන එක අයින් කරොත්
අපිට normal table එකක් විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ option එක මේ column වලටත් මෙතනින් apply කරන්න පුළුවන්. අපි දැන් බලමු මේ table එකේ column rows select කරන්නේ කොහොමද කියලා. මේ sheet එකේ rows headings තමා මේ 1 2 3 4 කියලා තියෙන්නේ. මේ worksheet එකේ column headings තමා A B C D කියලා තියෙන්නේ. අපි මේ column heading එකක් උඩ click කරොත් මේ sheet එකේම column එකක් select වෙනවා. මේ table එකේ heading එක උඩට අරන් ගියාම mouse pointer එක මේ down arrow key එක ආවොත් එතන click කරොත් අපිට මේ table එකේ column එකක් විතරක් select කරන්න පුළුවන්. අපි නැවත ඒ ඊතලයේ උඩ click කරොත් ඔයගලන්ට වෙනසක් පේනවා ඇති. මේ table එකේ heading එක සහ data ටික දෙකම select වෙනවා. මම නැවතත් ඒක කරලා පෙන්නන්නම්. මෙතන arrow එක ආවහම select කරපුවාම මේ heading එක නැතුව data ටික විතරක් select වෙලා තියෙනවා. මම නැවත මේක උඩ click කරොත් heading එකත් සමග table එකේ column එක select වෙනවා. එහෙම අවස්ථාවක මේ highlight වෙච්ච column එක edge එකට අරන් ගියාම cross එකක් එනවා. ඒ cross එකෙන් මට මේ column එක ඕනම තැනකට අරන් ගිහිල්ලා move කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ column එක move වෙන්නේ නැහැ. තියෙන data එක උඩින් replace වෙනවා. ඒ වගේම rows ඔයාට delete කරන්න, select කරන්න මේ වගේම select කරන්න පුළුවන් table එකේ row ඒ වගේම sheet එකේ rows වෙන වෙනම select කරගන්නේ මේ arrow key එක row heading එක උඩ select කරොත් sheet එකේ row heading එක උඩ select කරොත් මුළු sheet එකේම row එක select වෙනවා. එහෙම නැත්නම් table එකේ arrow එක click කරොත් table එකේ row එක විතරක් select වෙනවා. ඔයාට මේ rows ටික select කරලා සාමාන්‍ය පරිදි delete කරන්න insert කරන්න පුළුවන්. අපි දැන් බලමු මේ table එකට total column එකක් add කරන්නේ කොහොමද කියලා. මේ design table කියන menu එකේ table style option කියන තැන total row කියලා තියෙන ටික් එක දැම්මොත් ඔයාට automatically මේකේ total එක add කරගන්න පුළුවන්. මේකේ තියෙන විශේෂත්වය තමයි මේ total කියන cell එක උඩ click කරපුවාම ඔයාට menu drop down එකක් පෙන්නනවා. මේ drop down එක click කරොත් අපිට මේ column එකේ තියෙන average එක count එක වගේ ඕනම දෙයක් මේ තියෙන options අපිට පාවිච්චි කරන්න පුළුවන්. අපිට මේකට formula එකක් add කරගන්නත් more option function වලින් පුළුවන්. අපි මේ table එකට අලුතෙන් data එකක් add කරනවා නම් මේ ඊළඟ row එකට ගිහිල්ලා අපි data එකක් enter කරනකොටම මේ table එකේ range එක automatically increase කරගන්නවා. ඉතින් අපිට මේ data add කරනකොට අමුතුවෙන්
ටේබල් එකේ රේන්ජ් එක හදන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම කොලම් එකකට කොලම් හෙඩින් එකක් දානකොටත් මේ වගේම ඔටෝමැටිකලි එනවා. මම එක්සැම්පල් එකක් විදිහට මේකට කොලම් එකක් ඇඩ් කරන්න ඉන්ක්‍රිමන්ට්. එයා කොලම් රේන්ජ් එක ඔටෝමැටිකලි ඇඩ් කරගත්තා. මම මේකට ඉන්ක්‍රිමන්ට් එක ඇඩ් කරොත් ඉක්වේෂන් එකක් විදිහට එයා ඔටෝමැටිකලි මේ ටේබල් එකේ කොලම් එකටම ඒ ෆෝමියුලා එක කොපි කරගන්නවා. ඉතින් අපිට මේ වගේ පහසුවෙන් මේ රිපීටඩ් වැඩ කරගන්න පුළුවන්. හොඳයි. අපි තවත් මේ වගේ වැදගත් වීඩියෝස් චිම්පා මැක්ස් වෙතින් ඔයගොල්ලන්ට ගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඔයගොල්ලන්ට සුබ දවසක්.